ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඔයත් අස්සසුම ප්‍රතිලාභය ලබන කෙනෙක් නම් ඔයාටත් මේ වීඩියෝ එක ඉතාම වැදගත් වීඩියෝ එකක් වෙයි. ඔන්න ඉතින් 2026 අගෝස්තු මාසයට අදාළ අස්සසුම ප්‍රතිලාභී දීමනා 2026 8.19 වන දින. එනම් හෙට දින අස්සසුම ප්‍රතිලාභීන්ගේ බැංකු ගිණුම් වෙත බැර කරනවයි කියලා රජයෙන් නිල නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. මේකෙදි ඔයා අස්සසුම පළමු අදියරේ ප්‍රතිලාභියෙක් හෝ දෙවැනි අදියරේ ප්‍රතිලාභියෙක් නම් ඔයාලට මේ මුදල හෙට ඔයාලගේ බැංකු හරහා ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාත් පළමු අදියරේ හෝ දෙවැනි අදියරේ ප්‍රතිලාභියෙක් නම් ඔන්න හෙට ඔයාලට ඔයාලගේ බැංකු වලට ගිහිල්ලා මේ මුදල ලබා ගන්න පුළුවන්. හරි, ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයාලට අස්සසුම ලැබෙන දින හරියටම දැනගන්න පුළුවන් වුණයි කියලා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා නොදන්න කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා හැමෝගෙන්ම ආදරෙන් ඉල්ලනවා.